ගයිස්, කොහොමද ඔයාලට? සුබ උදෑසනක් වේවා ඔයාලා හැමෝටම. මං අද බුදුන් වැඳපු තැන උදේ පාන්දර මට වීඩියෝ එකක් චුට්ටක් කරන්න හිතුණා. අපේ ගෙදර තිබුණ පරේ මල් හරිම සුවඳයි. මේ බලන්නකෝ. හෙලෝ ගයිස්, මේ බලන්න මේ මල මං නම් දන්නේ නෑ මේ මලේ නම මොකද්ද කියලා. මාර සුවඳක් තියෙනවා. සුවඳ මට ඔයාලට දෙන්න පුළුවන් නම් මං ඒක ඇඩ් කරලා දෙනවා. ඒ තරම් සුවඳයි. මං මේ පැල තව ගානකින් අරන් ආවේ. ගාඩීනියා පැලයක් කියලා කිව්ව නම නම් දන්නේ නැහැ. තාම පිපීගෙන එනවා. ගයිස්, මෙතන තිබ්බ උණු පඳුර මතකයිනේ මගේ වීඩියෝස් හැමදාම බැලුවා නම්. ඔයාලා දන්නවා මෙතන උණු පඳුරක් තිබුණා කියලා. බලන්න මං ඒක කැපුවා. මොකද මේ බැම්ම පුපුරනවනේ. ඒ නිසා මං කැප්පුවා. හස්බන්ඩ් නම් කැමති නැහැ. දැන් හොඳ එළියක් ඇවිල්ලා තියෙන මං හිතා ඉන්න මෙතන වෙනම මල් ගස් ටිකක් හිටවන්න. ඒවා මං වීඩියෝ කරලා ඔයාලට පෙන්නන්නම්කෝ. මේ ඔකිස් ටික මං එතනින් තියන්නම් නේද? මං හිතනවා හොඳයි වගේ. බලන්න වැස්සට වෙච්ච විනය. මේ නිල් කටුකොළු මල් ගහ බිම.